ඉතින් මේ වීඩියෝ එක ඔයාලා බලන්නේ 2025 අප්‍රේල් මාසේ 14 හෝ 15 හෝ පස්සේ දවසක. ඉතින් මේ තියෙන අපේ ගේම මේස අපි හදන විදිහ මේ මෙන්න මෙතන. ඉතින් බලමු අපි කොහොමද 2025 වෙනකොට මේ ගෙදර හරි අපි ඉන්න තැන කොහොමද ඉන්නේ කියලා. ජය වේවා. 2024 සිංහල හින්දු අලුත් අවුරුද්ද ලබනකොට අපේ ගෙදර ඉඳ ගන්න පුටුවක්වත් තිබ්බේ නෑ. මට නිකමට එදා හිතුණා මේ වීඩියෝ එකක් ගන්න ඕනි කියලා. ඉතින් මම අද බලනකොට මට මේ වීඩියෝ එකේ තියෙන වැදගත්කම තේරුණා. එදා තිබ්බ විදිහ සහ අද තියෙන විදිහ අපේ ගෙදර. ඉතින් මට හිතුණා මේක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕන කියලා. එදා කෑම මේසේ අපි ලෑස්ති කරේ බිම රෙද්දක් එලලා. අපි හැබැයි සතුටෙන් හිටියා කොහොම වුණත්. අපි දැන් හැමදාම එහෙම තමයි, මොනවා දේ තිබුණත් අපි හිනා වෙලා සතුටෙන් ඉන්නවා. ඉතින් මේ තියෙන්නේ අද වෙනකොට මගේ ගෙදර. අපිට පුළුවන් විදිහට අපි ලස්සන කරගත්තා. ඉතින් තව දිනන්න ජීවිතේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාටත් මේ ලැබුවා වූ සිංහල හින්දු අලුත් අවුරුද්ද සුබ වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ජය වේවා හැමෝටම.